e-money. අද මම කරන්න හදන්නේ tutorials දෙකක් විතරක් බලලා e-money generate වෙන blog site එකක් හදන්න. What's up guys? මම Alvido. Welcome to Era Space. අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ tutorials දෙකක් විතරක් බලලා WordPress blog site එකක් හදාගන්නේ කොහොමද කියලා. blog site එකක් අපි හරියට continue කරගෙන ගියොත් ඒකට visitors ලා එන්න පටන් ගන්නවා. මේ එන visitors ලට අපිට පුළුවන් ads පෙන්නලා e-money generate කරගන්න. මම කියන්නේ මම හදන site එකෙන් අනිවාර්යෙන් ඒක කරගන්න පුළුවන් වෙයි කියලා. හැබැයි e-money හොයන්න කරන ආරම්භයක් විදියට මේ වගේ දෙයක් ඔයාලටත් පටන් ගන්න පුළුවන්. අද මම බලන්න tutorial දෙක, එකක් English අනික සිංහල. මම මේ දෙකම බලලා තමයි WordPress blog site එක හදාගන්න හදන්නේ. මුලින්ම අපි බලමු WordPress site එකක් හදාගන්න අපිට ඕන කරන දේවල් මොනවද කියලා. WordPress site එකක් ඔයාලට tutorial බලලා කරන්න පටන් ගන්න කලින් අනිවාර්යයෙන්ම හොඳ keyboard එකක් එන්න ඕනේ. මේක Jetcal මම ඉන්ටර්නෙට් එකෙන් බඩු ගන්න හරි ලාමයි. ඒ වගේම තමයි හොඳ laptop එකක් ඕනේ සහ මේ වගේ අඟල් 24 full HD monitor එකක් ඕනේ. WordPress development කරන්න ඔයාලට කිසිම අමතර software එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ඕනේ කරන්නේ මගේ YouTube channel එක load වෙන හොඳ internet connection එකක්. හොඳ එකක්. හරි. හොඳ එකක් ඕනේ. right ඒ වගේ දේවල් ටිකක් තමයි අපිට ඕනේ වෙන්නේ WordPress site එකක් හදාගන්න. අපි දැන් බලමු පළවෙනි tutorial එකේ මොනවද තියෙන්නේ කියලා. පළවෙනි tutorial එකේ මෙයා කරන්නේ WordPress එකට ගිහිල්ලා ඒකේ තියෙන zip file එක download කරලා අපේ host එකට දාලා ඉවරලා ඒක unzip කරලා WordPress site එක අපේ host එකේ setup කරගන්න එක. ඉතින් දැන් බලමු මම ඒ දේ කරගත්තේ කොහොමද කියලා. Taking shots at the enemy. I'm gonna make it to the top, leave a legacy. If I got something to say, you better let me speak. Turn it up a new degree, bitch, you ain't seen anything. I pop off with the new rock, electronic, blow the sonic roof up. I'm too honest when I take a few shots. They're too toxic, need to take the news off. right ඒ විදිහට මම WordPress site එක setup කරගත්තා. මේකට database එකත් connect කරගත්තා. ඒ විදිහටම ඔයාලට පුළුවන් මේ tutorial එක බලලා හරි වෙන tutorial එකක් බලලා හරි WordPress ඔයාගේ host එකේ setup කරගන්න. අපි බලමු දැන් ඊළඟ වීඩියෝ එකේ මොනවද තියෙන්නේ කියලා. ඊළඟ tutorial එකේ තියෙන්නේ WordPress theme එකක් download කරගෙන ඒකට තව plugin add කරලා WordPress site එක complete blog එකක් විදිහට හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි දැන් යන් ඒ tutorial එකේ විදිහට blog site එක design කරගන්න. මේ තියෙන්නේ අපි ඒ WordPress install කරගත්ත ගමන් එන දේවල්. welcome to WordPress. ඊට පස්සේ මට මතක විදිහට ඒ tutorial එකේ ඔයගලන්ට ගොඩක් දේවල් කියලා දෙනවා මොනවද අයින් කරන්න ඕනේ මොනවද ඔයගලන්ට වැඩක් තියෙන දේවල් කියලා. ඒ දේවල් හරියටම කරන්න. මොකද ඉගෙන ගන්න ඒ උගන්වන්නේ හොඳට පළපුරුද්දක් තියෙන කෙනෙක්. ඉතින් පඬිකම් නැතුව ඔයා හොඳට ඉගෙන ගන්න. හරි? නැත්තම් දන්නවද? ගුටි දෙන්නේ ගුටි. ඉතින් අපේ WordPress ගුරුතුමා කිව්ව විදිහටම එයා install කරපු theme එක මම මේකට install කරා. මොකද මට තේරෙන්නේ අලුත් දෙයක් හොයාගෙන අලුත් දේවල් install කරන්න. මොකද මම WordPress වලට අලුත් ඔයාට පුළුවන් අපේ ගුරුතුමා කියන මේ හීරෝ හරි ගුරුතුමාට හරියට කියාගන්න බෑ. ඒකම ඕගොල්ලන්ට ඉන්ස්ටෝල් කරලා වැඩේ කරගන්න පුළුවන්. ඉතින් හැමදේම ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙහෙම තමයි වෙබ්සයිට් එක පේන්නේ. මේකේ කිසිම දෙයක් ආටිකල් එකක් මුකුත් දාලා නැති හින්දා හරිම කැතයි. මම ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යෙන් ආටිකල් ලියන විදිහක් බලලා මේකට ආටිකල් 100ක් විතර දාගෙන තමයි එන්නේ. හරි. $1 තමයි ඉතින් කෙලින්ම මේ වගේ තමයි ඊට පස්සේ සයිට් එක පේන්නේ. මම දැනට contact us page එක විතරයි දැම්මේ අපේ ගුරුතුමා කිව්ව විදිහට. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි මම මේ blog site එක design කරගත්තේ. මම මේක ඉස්සරහට maintain කරගෙන යන්න හිතාගෙන ඉන්නවා. ඔයාටත් පුළුවන් මේ වගේ tutorials බලලා ඔයාට ඕනම දෙයක් කරගන්න. මේ වගේ programming හරි non programming හරි දෙයක් ඔයා tutorial බලලා කරනකොට මොකක් හරි ගැටලුවක් ඇවිල්ලා ඔයාට ඊට අදාළ tutorial එකක් හොයාගන්න බැරි නම් ඔයා අනිවාර්යෙන් යන්න ඕනේ Google එකට. Google එකට ගිහිල්ලා ඔයාලා තියෙන ප්‍රශ්නේ Google කරාම මේ අපි කරා වගේ blog site කරන අය ආටිකල් ඕන තරම් লীලා තිනවා. අපිට එන ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම වෙන කාට හරි මීට කලින් ඇවිල්ලා තියෙනවමයි. මොකද මේ කිසිම දෙයක් හොයාගත්තේ අපි නෙමෙයි. අපි කරන්නේ මේ හොයාගත්ත දේවල් පාවිච්චි කරන එක. ඉතින් මේ දේවල් වල එන හැම ප්‍රශ්නයක්ම මේ ලෝකේ කාටම හරි ඇවිල්ලා ඒ ආපු ප්‍රශ්නයක්ම මොකක්ම හරි blog එකක ලියලා අනිවාර්යයෙන්ම තියෙන්නම ඕනේ. ඒක නිසා ඔයා ඉන්ටර්නෙට් එක පාවිච්චි කරලා තනියම දෙයක් ඉගෙන ගන්නකොට ඔයා තනි වෙලා කියලා හිතන්න එපා. මොකද මුළු Google එකම ඉන්නවා ඔයාට උදව් කරන්න. අපි දැන් බලමු මම හදපු blog site එකේ final reveal එක.
ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් ඉන්ටරෙස්ටිං වෙන්න ඇති කියලා. ඔයාලට පුළුවන් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝස් වලට කැමති ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක එයාට share කරන්න. මේ වීඩියෝ එකට like 500ක් ආව දවසට මම තේරෙන්නේ නැති භාෂාවකින් web UI development වීඩියෝ එකක් බලාගෙන ඒ web UI එක හදනවා. ඒකෙන් මම ඔප්පු කරනවා සමහරක් programming දේවල් ඉගෙන ගන්නකොට ඔයාට භාෂාවත් වැදගත් නැහැයි කියලා. එහෙනම් මේ වගේම අලුත් interesting වීඩියෝ එකකින් හම්බෙනකන් subscribe කරලා set වෙලා ඉන්න.